අයිබෝවන් සුබ දවසක්. මේ වීඩියෝ එකෙන් මම සූදානම් වෙන්නේ ගොඩක් දෙනෙක් දන්නේ නැති වම්බටු වල තියෙන පෝෂණීය ගුණ පිළිබඳව ඔයාව දැනුවත් කරන්න. එහෙනම් වීඩියෝ එක අවසන් වෙනකම් අපිත් එක්කම රැඳිලා ඉන්න. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා bell icon එක click කරන්න. එතකොට ඔයාට මේ වගේ වැදගත් වීඩියෝ දාපු ගමන්ම බලන්න පුළුවන්. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. වම්බටු ගොඩක් දෙනෙක් කෑමට ප්‍රියතාවයක් නොදක්වන එළවලුවක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඒත් වම්බටු වල පෝෂණීය ගුණ රැසක් අඩංගු වෙනවා. වම්බටු වල විටමින් ඒ වගේම තන්තු, ඛනිජ, නැසුනින්, ක්ලෝරෝජෙනික් කියන අම්ල අඩංගු වෙනවා. වම්බටු වල මිනිස් ශරීරයට අවශ්‍ය ප්‍රමාණවලින් යකඩ, කැල්සියම්, අනෙකුත් ඛනිජ වර්ග අන්තර්ගත වෙලා තියෙනවා. ඒ වගේම වම්බටු වල කැලරි නොමැති හින්දා බර අඩු කිරීමට ඉතාමත් සුදුසු එළවලුවක් විදිහට අපිට හඳුන්වා දෙන්න පුළුවන්. ඒවගේම වම්බටු වල මේදේ නොමැතිවීම, තන්තු අනුවනව පිහිටීම හින්දා බර අඩු කිරීම සඳහා කදිම එළවලුවක් කියලා අපිට තවදුරටත් පැහැදිලි වෙනවා. ඒවගේම වම්බටු ආහාරයට ගැනීමෙන් රුධිරයේ සීනි මට්ටම ක්‍රමවත් කරනවා. අඩු කාබන් හා වැඩි ජාරක තන්තු අඩංගු හින්දා දියවැඩියාව පාලනය කරන්නත් වම්බටු ආහාරයට ගැනීම වැදගත් වෙනවා. දිනපතා වම්බටු ආහාරයට ගැනීමෙන් රුධිර සංසරණය වර්ධනය කරන්නත් හැකියාව ලැබෙනවා. වම්බටු ආහාරයට ගැනීමෙන් ලැබෙන පෝෂණීය වටිනාකම දැන් මන් ටිකක් කියලා ඉවරයි. තව ටිකක් කියන්න තියෙනවා. මේ මතක් කිරීම වීඩියෝ එකට ලයික් කරන්න අමතකුනේ යාළුවන්ට. දැන් ඔයාලට පුළුවන් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලා දන්නවද වම්බටු කෑමෙන් හදවත් රෝග වැළඳීමේ අවදානම අඩු කරන්න පුළුවන්. ඒ වගේම අකල් මරණ, දියවැඩියාව අඩු කිරීමේ හැකියාවත් මෙන්න මේ වම්බටු ආහාරයට ගැනීමෙන් ඔයාට ලබා ගන්න පුළුවන්. ඒවගේ ඔයාලා දන්නවද මේ වම්බටු නිසියාකාරව පිළියෙල කරගත්තොත් ඔයාට පුළුවන් ඔයාගේ රුධිරයේ තියෙන කොලෙස්ටරෝල් මට්ටම අවම කරගන්න. දැන් මම කියන්නේ thumbnail එකේ තිබ්බ නේද වම්බටු බෙදලා ආහාරයට ගත්තොත් මොකද වෙන්නේ කියලා. ඔයා දන්නවද වම්බටු බෙදලා ආහාරයට ගත්තොත් මම මේ අද සඳහන් කරන්න යෙදුන පෝෂණීය ගුණයන් සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. ඉතින් මං අද මේ වීඩියෝ එක පුරාවට ඔයාට සඳහන් කරන්නට යෙදුන පෝෂණීය ගුණයන් ඔයාගේ ශරීරයට ලබා ගන්න ඕන නම් ඔයා වම්බටු පිළියෙල කරගද්දී ඒවා බැදීමෙන් තොරව පිළියෙල කරගන්න ඕනේ. ඔයාට පුළුවන් වම්බටු මාළුවක් විදිහට පිළියෙල කරගන්න. YouTube එකේ ඕනතරම් ක්‍රම තියෙනවා. ඒවා අත්හදා බලන්න පුළුවන්. ඔයාට මතක ඇති මම මුලින්ම කිව්වා වම්බටු වල තන්තු අඩංගු වෙලා තියෙනවා කියලා. මෙන්න මේ තන්තු තිබීම හින්දා ආහාර ජීර්ණ පද්ධතියේ ආශ්‍රිත රෝග වළක්වන්න වම්බටු ආහාරයට ගැනීම ගොඩක් වැදගත් වෙනවා. ඒවගේම වම්බටු ඔයාගේ ආහාරයට එකතු කර ගැනීමෙන් ආහාර ජීර්ණ පද්ධතිය සුරක්ෂිත කරන්නත් ඒවගේම ජීර්ණය පහසු කරන්නත් හැකියාව ලැබෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාට ලොකු දැනුමක් ලැබෙන්න ඇති. අපි මීට කලිනුත් මේ වගේ වටිනා වීඩියෝ ගොඩක් අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයාට මේ වීඩියෝ ටික බලන්න පුළුවන් අපේ ප්ලේලිස්ට් වලට ගියොත්. ඒ වගේ මතක් කරනවා මේ වීඩියෝ එක ගැන අදහස පහලින් කමෙන්ට් කරන්න. මොකද අපිට ඔයාගේ අදහස් ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේ මතක් කරනවා තාමත් අපිව subscribe කරලා නැත්නම් අපිව subscribe කරලා දිනපතා මේ වීඩියෝ බලන්න අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් අදට අපි ඔබෙන් සමුගන්නවා. ඔබ සැමට සුබ දවසක්.